අම්මේ පේන්නේ නැද්ද? නෑ. ආ? නෑ. පේන්නේ නෑ නේද? පේන්නේ. දරුවෝ නැද්ද? ලෙකින් නෑ යකෙක්. ආ. ගියා. ඇයි ඒ? මේ මාව කපලා කැපුවා. කොහෙද ගෙවල්? මේකේ මොන ගේ විකුණලා මට යන්න කියලා. ගේ වික්කා. ඔව් බං ගෙවල් ඉඩම් කඩන් කුරුණෑගල තිබ්බා විකුණලා ගේ හැදුවේ. ඒ කියන්නේ කුරුණෑගල තිබ්බ ඉඩම් විකුණලා ගේ හැදුවා. ගේ හැදුවා දරුවා තුන්දෙනෙකුට ගේ ගැන්නුවා. ඕ දරුවෝ තුන්දෙනා. ඉතින් කුඩු බොනවා දෙන්නේ. දෙන්නෙක් කුඩු බොනවා. අනිත් එක්කෙනා මේ දුව නම් හොඳට මං කාලා දුන්නා මං. ඔව්. ඒවා පාරට වැටුනේ කොහොමද? පාරට වැටුනේ කොහොමද? දුව මේ කපලා. ආ ඔයා කැපුවද? ඔව්. කොයි කාලෙද? හුඟක් කල් දැන්. අම්මට මොනාද ඕනි මගේ? ආ. වතුර එකක් බොන්න. අම්මට මොනාද ඕනි මගේ? ආ මොනාද? ඒකක් බොන්න කීයක් හරි. තේ එකක් බොන්න. ඔයාට සල්ලි ලොකු ගාණක් දුන්නොත් තියාගන්න පුළුවන්ද? පුළුවන්. පුළුවන්ද? ඔව්, රෙද්ද ගැටේ ගන්න. ආ? රෙද්ද ගැටේ ගහන තියාගන්න. රෙද්ද ගැටේ ගහන තියාගත්ත හැකිද? සල්ලි අඳුරනවද? අඳුරන්නේ කිව්වොත් තමයි අඳුරන්නේ. ආ එහෙනම් මං ඔයාට කීයක් හරි දෙන්නද? දෙකක් නයි දෙකක්. ආ. ආ? සරණයි දෙපිටයි. ආ? බුදු සරණයි දෙපිටයි දැඩි කළ දෙමාපියන්ටත් එක්ක. දැන් ඔයා සතුටින්ද? දැන් සතුටින්ද ඔයාට? ඔව්. මං සතුටුයිද? සතුටුයිද? සතුටු නිරෝගී භාවය මහත්තයාට ලැබෙන දිවිසලු පටතලු ඇතුව ගියොත්. හරි. හැබැයි බලන් දෙන්න ඕනේ කිසි. අපි යනවා. ආ බුදු සරණයි. බුදු සරණයි. අනිවාර්යෙන් මං ඔයාව ගිහින් ඇරලවනවා හරිද? ආ. හරිද? මේ අම්මට අනිවාර්යෙන් වැඩිහිටි නිවාසයකට යොමු කරන්න ඕනි. අපි කට්ටිය එකතු වෙලා අනිවාර්යෙන්ම අපි ඒක දේ කරමු. කොහෙද මේ පාලම මේ අයියෝ? මේ දෙමටගොඩ මේ. දෙමටගොඩ පාලම යට ඉන්නේ අම්මව. අනිවාර්යෙන්ම අපි මං ඔයාව යොමු කරනවා. හරි? හරි. අම්මව යොමු කරන්න කැමති අය මට අනිවාර්යෙන්ම මැසෙන්ජර් හරහා මැසේජ් එකක් දාන්න. මම එහෙනම් යනවා හරිද? ආ බුදු සරණයි. බුදු සරණයි.